නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස දස්සන කාමෝ සීලවතං සද්දම්මං සෝතු මිච්ඡති විනේය මච්චේර මලං සවේ සද්දෝති බුච්ඡති ඒ භාග්‍යවත් වූ අරිහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. භාග්‍යවතුන් වහන්සේ විසින් අවබෝධ කොට වදාළ උතුම් වූ ශ්‍රී සද්ධර්මයටද අපගේ নমස්කාරය වේවා. දේශිත උතුම් වූ ශ්‍රී සද්ධර්මයේ ශ්‍රවණය කොට නිකලෙස් හදමඩලක් ඇති කරගත්තා වූ ආර්ය මහරහතන් වහන්සේලාගෙන් අවිච්ඡින්න වූ පැවතෙන මහා සංඝරුවනටද අපගේ নমස්කාරය වේවා. මම ඔබට අද මේ ධම් දෙසුමට මාතෘකා පාඨය හැටියට ඉදිරිපත් කරේ මේ සම්බුද්ධ ශාසනය තුල පිළිවෙත් පුරන ගුණ පුරන හැම දෙනාගේම වචන පෙළ අතර ප්‍රකටම ප්‍රසිද්ධ වචනයක් බවට පත් වුණු ශ්‍රද්ධාව ගැන විග්‍රහ කරන්නයි. කවුරු හිතනවා නම් අනේ ස්වාමීන් වහන්සේ අපි ශ්‍රද්ධාව ගැන දන්නවනේ. ආයෙත් පැයක් යොමු කරන්නේ ශ්‍රද්ධාවට. සමහර දේවල් තියනවා නේද? අපි දන්න බව වැඩි වුණාම නොදන්න කාරණා මගහැරෙන. දන්නවා කියලා හිතුන එකම අපි නොදැනීමට හේතුවක් වෙන කාරණා සමහරක් විට අපට අතපසු වීමේ සම්භාවිතාව තියෙනවා. ඒ නිසා මෙන්න මේ ශ්‍රද්ධාව ගැන යම් වූ දේශනාවක් සිද්ධ කරන්නටයි මම ඔබට මාතෘකා කළේ. ඒ ශ්‍රද්ධාව පිළිබඳව බුදුහාමුදුරුවෝ දේශනා කරා ශ්‍රද්ධාවන්තයෙක් වීම සඳහා. දැන් අපි කියනවානේ අපි බොහෝම ශ්‍රද්ධාවන්තයි කියලා නේද? සමහරක් දෙනා නිර්භයව කියන එක හොඳයි. ශ්‍රද්ධාවන්තයෙක් මම ශ්‍රද්ධාකාමී කෙනෙක් මං ගාව ශ්‍රද්ධාව තියෙනවා කියලා නිර්භයව ප්‍රකාශ කරන්න පුළුවන් නම් කොච්චර හොඳයිද? හැබැයි ඇත්තටම ඔය කියන වචනයට වචනේ පරිසමාප්තාර්ථයෙන්ම ගුණයන් Taman ගාව තියනවද කියලා විමසා බැලීමේ හැකියාවක් බොහෝ දෙනෙක්ට තියනවද? එහෙම අඩුයි නේද? අන්න ඒ ගැන විමසා බලන්නට තරම් පුළුවන් හැකියාවක් තියෙන දේශනාවක තියෙන සතර පද ගාථාවක් තමයි ඔබට දේශනා කරේ. බුදුහාමුදුරුවෝ පෙන්වා දෙනවා මහණෙනි ශ්‍රද්ධාවන්තයා වන්නට මෙන්න මේ කරුණු තුනක් බලපානවා කියලා. ශ්‍රද්ධාවන්තගේ ලක්ෂණ කියලා කිව්වට වැරදි නෑ. මේ ගාථා පාඨයේ තියෙන සූත්‍රය අන්තර්ගත වෙන්නේ අංගුත්තර නිකායේ තික නිපාතේ චූල වග්ගයට අයිති සූත්‍ර පෙළාතර සූත්‍රයක්. බුදුහාමුදුරුවෝ පෙන්වා දෙනවා මහණෙනි ශ්‍රද්ධාවන්තයෙක් වෙනවා නම් Taman ශ්‍රද්ධාවන්තයෙක් බවට පත් වුණා නම් ඔහු සතුව Taman සතුව මෙන්න මේ ලක්ෂණ ටික තියෙන්න ඕනේ. පළවෙනි එක මොකද්ද? දස්සන කාමෝ සීලවතං. සිල්වතුන් වහන්සේලා දැකීමට Taman කැමැත්තෙක් බවට පත් වෙන්නට ඕනේ. සිල්වතුන් වහන්සේලා දැකීම නේද? ඒකත් අපි හරි විදිහට නිර්වුල්ව නිවැරදිව වටහා ගන්න ඕනේ. දැන් අද බොහෝ දෙනෙක් සිල්වතුන් වහන්සේලා දැකීමට ප්‍රියයි. ඉතින් මටත් ওই කාරණාව තියෙනවා කියලා කිව්වට ඒක පුද්ගලානුබද්ධ පැහැදීමක් බවටත් පත් වෙලා තියෙනවා නේද? මහා සංඝරුව නියෝජනය කරන දැන් වැඩ ඉන්න ස්වාමින් වහන්සේලා දැක බලා පැහැදීම කෙනෙකුගෙන් කෙනෙකුට වෙනස් නැද්ද? නේද? ලොකු නායක ස්වාමින් වහන්සේ නමක් ගාව තියෙන පැහැදීමට Tamanගේ හිතේ වෙන් වෙලා තියෙන ඉඩකඩ පොඩි හාමුදුරුවන් වහන්සේ නමක් ඉදිරියේ තියෙනවද? සමහරක් විට පසඟ පිහිටුවලා වඳිද්දි නායක හාමුදුරුවෝ ගාව දෙපතුල ගාව බිම වැටිලා ඒ වැඳ වැටීම ඒ පෙළේම ඉන්න අවසාන පුටුවේ වැඩ ඉන්න පොඩි හාමුදුරුවෝ ගාව සමහරක් විට ඒ වැඳීම නැති වෙන්න පුළුවන්. එතකොට ඒකෙන් කියන්නේ ඇත්තටම සිල්වතුන් වහන්සේලා දැකීමට Taman කැමති බවද? නෑ, සිල්වතුන් වහන්සේලා අතර ලොකු හාමුදුරුවන් වහන්සේලා පමණක් දැකීමට කැමැති ඇති බව තමයි එතනින් ප්‍රකට වෙන්නේ.
එහෙනම් මෙතන කියන්නේ සිල්වතුන් වහන්සේලා කියන්නේ ලොකු පොඩි ભેදයකින් තොරව හැම සිල්වත් ගුණවත් උතුමන් වහන්සේ නමක්ම දැකීමට ඇති කැමැත්ත. යම්කිසි කෙනෙක් ලොකු ස්වාමීන්ද්‍රයන් වහන්සේ නමකට දක්වන ගෞරවයම එදවස පැවිදි වුණු පොඩි හාමුදුරුවන් වහන්සේටත් දක්වනවා. Tamanගේ දානෙට බණට වැඩිය හැම ස්වාමින් වහන්සේ නමකටම දක්වනවා. එතනින් පොඩි ප්‍රකට වීමක් තියෙනවා තමයි අපේකම. ඒක තියෙන්නත් එපේ. නේද? මේ අපේ හාමුදුරුවෝ, මේ අපේ විහාරස්ථානයේ ස්වාමින් වහන්සේ. ඒක තියාගන්න. ඒක නරකක් නෙවෙයි. හැබැයි ඒකෙන් Tamanගේ පැහැදීම අනිත් ස්වාමින් වහන්සේලා කෙරෙහි අඩුවෙන් දක්වන්නට කියන එක නෙවෙයි ඒකෙන් කියන්නේ නේද? ඒ නිසා සිල්වතුන් වහන්සේලා දැකීම ලක්ෂණයක් තියෙනවා කාගේද? ශ්‍රද්ධාවන්තයාගේ. පුද්ගලානුපත් ශ්‍රද්ධාවක් අපිට ඕනේද? නෑ. දැන් යම් කිසි දේශනාවක් ඊ타මත් උදින් සිදු කරන දේශකයන්න් වහන්සේ නමක් ඉන්නවා නම් ඒ දේශකයන් වහන්සේ කෙරෙහි පහදින්න උවමනාවක් නැහැ පෞද්ගලික ශ්‍රද්ධාවකින් පැහැදීමකින්. ඇයි? උන්වහන්සේ Tamanගේ ස්වයම්බෝ ඥානයෙන්ම කවදාවත් පෙර නොවිරු විදියට අවබෝධ කරගත්ත ධහමත දේශනා කරන්නේ නැත්නම් කවුරු හරි උත්තමයන් වහන්සේ නමක් අවබෝධ කොට දේශනා කරලා තියෙන ධර්මයද දේශනා කරන්නේ. දුක් විඳලා අවබෝධ කොටගත්ත වදාළ දෙසුමක සාරයක් ගත්ත දෙයක් නේ දේශනා කරන්නේ. එතකොට ඒකේ ලොකු ගෞරවයේ වටිනාකම යන්න ඕනේ කාටද? බුදුහාමුදුරුවන්ට. එහෙනම් මතක තියාගන්න මේ ලෝ ධාතුව තුල පුද්ගලයෙක් සරණ යනවා නම් සරණ යා යුත්තේ කවුද? බුදුහාමුදුරුවෝ බව. එතනින් මෙහාට පුද්ගලානුබද්ධ සරණක් යන්න උවමනාවක් ඇත්තේ නැහැ. නේ? එතකොට ඔබට ප්‍රශ්නයක් එන්න පුළුවන්. එතකොට මහා සංඝරුවන කෙරෙහි ශ්‍රද්ධාවක් ඕනෙම නැද්ද? ඕනේ. මහා සංඝරුවන කුලයට තමා ගැලෙන්නේ කවුද? වර්තමානයේ වැඩ ඉන්න ස්වාමීන් වහන්සේලා. එහෙනම් පුද්ගලයෙක් සරණ යනවා නම් යා යුතු වන්නේ බුදුහාමුදුරුවෝ නම් සමූහයක් සරණ යනවා නම් යා යුත්තේ කවුද? දැන් මේකටත් උත්තරේ හම්බුණා නේද? එහෙනම් ඒ මහා සංඝරුවන නියෝජනය වන්නට ප්‍රථම රහත් 59 ඉඳන් 69 දක්වා විකාශනය වෙලා මහ රහතන් වහන්සේලා සමූහයක් මේ බුද්ධ ශාසනය බිහිුනේ මොකක් අනුගමනය කිරීමෙන්ද? මොකක් අසාධනගෙනද? ධර්මය. එහෙනම් මේ ලෝකයේ දෙයක් සරණ යනවා නම් යා යුතු වන්නේ මොකක්ද? ධර්මයනේ. එහෙනම් පුද්ගලයෙක් සරණ යනවා නම් බුදුහාමුදුරුවෝ සරණ යා යුතු අතර සමූහයක් සරණ යනවා නම් මහා සංඝරුවන සරණ යා යුතු බව දෙයක් සරණ යනවා නම් ධර්මයම සරණ කොට පැවතීම වටිනා බව අපි නිරතුරුවම සිහි තබා ගන්න ඕනේ. එහෙම පැහැදීමක් ඇති කරගත්ත කෙනෙක් ඉන්නවා නම් වර්තමානයේ පොඩි ස්වාමින් වහන්සේටත් ලොකු හාමුදුරුවන්ටත් දක්වන්නේ එකම පැහැදීමක් බව, එකම ගෞරවයක් බව, පුද කරන්නේ එකම වටිනාකමක් බව ඒ සිත් තුළ මොනවට විද්‍යාමාන වෙනවා. දැන් ඔබ හිතන්නකෝ ඔබ එහෙම කෙනෙක්ද කියලා. එහෙම කෙනෙක් නම් සතුටු වෙන්නට. එහෙම නැති කෙනෙක් නම් දුක් වෙන්නද? නෑ. නැති අඩුපාඩුකම් මගහරවගෙන නේද? තියෙන අඩුපාඩුකම් නැති කරගෙන අලුත් ගුණ ධර්මයන් මත පිටා කටයුතු කරන්න අධිෂ්ඨාන කරන්න. එතකොට බලන්නට සිල්වතුන් වහන්සේලා දැකීම ශ්‍රද්ධාවන්තයාගේ ලක්ෂණය. හැබැයි ඊට එහා පියවරක් ඊට පස්සේ කියනවා බුදුහාමුදුරුවෝ. මොකද්ද? දස්සන කාමෝ සීලවතං සද්ධම්මං සෝතු මිච්ඡති. ධර්මයට කැමැති හිතක් ඇතිවීමත් ශ්‍රද්ධාවන්තයාගේ ලක්ෂණයක්. දහම් අහන්න කැමතිලු. පින්වතුන් ධර්ම ශ්‍රවණය කරන්න කැමතිද? කැමති. හැබැයි දන්නවද මූලික කාරණාව නැත්තම් ඕකෙත් අඩුපාඩුකම් තියෙනවා. දැන් සිල්වතුන් වහන්සේලා දැකීම අර විදියට පුද්ගලානුබද්ධ සරණොත් එහෙනම් මොකද වෙන්නේ? ධර්මය අහන්න තියෙන සම්භාවිතාවත් අවකාශයක් Tamanට
නැති වෙලා යනවා. ඒ කොහොමද වෙන්නේ කියලා ඔබේ මගෙන් ප්‍රශ්නයක් ඇහුවොත් මම ඒකට තව ටිකකින් උත්තරය ගලපන්නම් මේ දේශනාවෙම. පින්වතුනි ඔබට මතකද දැන් ওই කාරණා දෙක එකිනෙකට එකක් ප්‍රත්‍ය වෙනවා ගැලපෙනවා දන්නවද? හේතුව තමයි අපේ බුද්ධ ශාසනයේ අගසව් දෙනම වහන්සේලා දන්නවනේ. කවුද? සරියුත් මහරහතන් වහන්සේ, මොග්ගලන් මහරහතන් වහන්සේ. වෙන්න කලින් කවුද? උපතිස්ස තරුණයා සහ කෝලිත තරුණයා. හරි ආස්වාදජනක කාමභෝගී ජීවිතයක් ගත කරපු ලස්සන තරුණයෝ දෙන්නේ. හරි සුඛෝභෝගී ජීවිතයක් ගත කරේ. දෙන්න මේ ආස්වාදජනක ලෝකයක් කියලා හිතාගෙන ඔක පවත්වාගෙන යද්දී එක්තරා උත්සවයකට ගිහිල්ලා ටිකක් බලාගෙන ඉඳි කල්පනා වෙනවා මේ ලබන ආස්වාදය මොකක්ද? තේරුමක් තියනවද කියලා බලලා මීට වඩා සත්‍යයක් මේ ලෝකේ අනිවාර්යෙන් තියෙන්න ඕනේ. අපි යා යුතුයි සත්‍ය හොයාගෙන කියලා මේ දෙන්න මොකද කරේ? කතා කරගත්තා යමු මේ දැන් අපි පිටත් වෙමු සත්‍ය සොයාගෙන. ඉතින් එතෙන් පටන් මේ දෙන්න එකමගකින් ගියේ නෑ. දෙපැත්තකින් ගියා. මොකද්ද කතා කරගත්තේ? අපි දෙන්න මෙච්චර කාලයක් එකට න්යාවි. යාළුවෝ හැටියට එකට සුඛෝභෝගී ජීවිතයක් ගත කරා. හැම ආස්වාදයක්ම අත්විඳා. හැබැයි සත්‍ය හොයාගෙන යන ගමනේ අපි දෙන්න එකට නෙවෙයි යන්නේ. ඔයා වෙන පැත්තකින් යනවා මම වෙන පැත්තකින් යනවා. හැබැයි මතක තියාගන්න දෙන්න දෙපැත්තෙන් ගියාට කාට හරි ඉස්සල්ලාම හරි සත්‍ය ධර්මයේ මුණ ගැහුනොත් එහෙම මොකද කරන්න ඕනේ? වහාම අනිත් කෙනාට ඇවිල්ලා කියන්න ඕනේ. අන්න පොරොන්දු. වර්තමානයේ පොරොන්දු වෙනවා තමයි ආසවසට. හැබැයි ඒව ඉෂ්ට වෙනවද කියලා ප්‍රශ්නාර්ථයක් නේ. ඉතින් උපතිස්ස ධර්මයා වෙනම ගියා, කෝලිත ධර්මයා වෙනම ගියා. ඉස්සල්ලාම කවුද මුණ ගැහුනේ? කාටද මුණ ගැහුනේ? උපතිස්ස ධර්මයට මුණ ගැහුණා කවුද? පස්වක මහරහතන් වහන්සේලා අතර ලාබාලතම මහරහතන් වහන්සේ වෙන අස්සජි මහරහතන් වහන්සේ මුණ ගැහුණා. හරි. ඉස්සල්ලාම උපතිස්ස තරුණයාට හම්බුනේ ධර්මයේද නැත්නම් සිල්වතුන් වහන්සේ නමක්? සිල්වතුන් වහන්සේ නමක් නේ. කොහොමද ඒ සත්‍ය දහමක් තියෙනවා කියලා උපකල්පනය කරේ? දැමුණු ඉඳුරන් ඇති සංවරව යන්නේ චරිතය තුල නම් අනිවාර්යෙන්ම ධර්මයක් ඇති. බලන්නකෝ. ඈත තියාපින්නුතුනි සිල්වත් ගුණවත් උතුමන් වහන්සේ නමක් දැකීමෙන් ප්‍රසාදයක් ඇති වුණා පමණයිනේ. නේද? ඒ උපකල්පනයත් එක්ක ළඟට ගිහිල්ලා ඇහුවා ස්වාමීනි ඈත තියා දකිද්දී මට හිතන දේ තමයි ඔබ වහන්සේගේ දැමුණු ඉඳුරන් තියෙන්නේ. සංවර ගතියක් පෙනෙන්නේ. ඔබ වහන්සේ කාවුදෙසා පැවිදි වූවේද? කාගේ ධර්මය අවබෝධ කරගත්තෙක්ද කියලා අහද්දී මේ රහතන් වහන්සේ උත්තර දුන්නේ මම ගෞතම බුදුරජාණන් වහන්සේ උදෙසා පැවිදි වූවේ. ඒ භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය අනුගමනය කොටඵල ලැබුවේ කියලා කිව්වට පස්සේ දැනගත්තා අනිවාර්යෙන් මේ උපකල්පනයක් විතරක් නෙවෙයි නිශ්චිතවම ඒ උතුම් වූ සත්‍ය දහම මේ උත්තමයන් වහන්සේ තුල ඇති කියලා හිතුණා. ඉස්සලම පැහැදුනේ කාටද? සිල්වතන් වහන්සේ නමකට, ගුණවතුන් වහන්සේ නමකට. දැන් ඔතනින් නැවතුණා නම් උපතිස්ස තරුණයා. ධර්මය අහයිද? නෑනේ. බලන්න අද බොහෝ දෙනෙක් සිල්වතුන් වහන්සේලා දකින්න කැමති. අකමැති මොකේද? ධර්මය අහන්න කැමති නෑ. සිල්වතුන් වහන්සේලා මන් දැක්කා බැලුවා මෙන්න වැන්දා මූණ පෙන්නුවා කියලා ආපහු හැරිලා යන්නේක විනා අද විහාරස්ථානයකට ඇවිල්ලා ස්වාමින් වහන්සේ නමක් ඉදිරියේ Taman ගතසිත සුවපත් කරගන්න පින්වතුනි දහම් කතාවක් ගොඩනංවා ගන්න කවුද කියලා බලන්න. ප්‍රශ්නයක් Tamanට ඇති වූ කල උත්තරයක් නොමැති. ගැටලුවක් ඇති වුණා නම් විසඳුමක් නොමැති. ඉස්සර නම් ආදී මුතුන් මිත්තන් කොහෙටද ගියේ? පන්සලට ගියේ. පන්සල දැක බලාගෙන ඉන්නද?
නෑ විහාරස්ථානයේ කටයුතු කරන තමන්ගේ ආගමික පරිසරයේ නායකයා වෙන ස්වාමින් වහන්සේ බැහැ දකින්න. එතන ඉඳලා මේ අරයගේ මෙයාගේ වැරදි කතා නෙවෙයි කතා කරේ. තමන්ගේ ගැටලුවට තමන්ගේ ප්‍රශ්නෙට ධර්මානුකූල උත්තරයක් විසඳුමක් තමයි පැතුවේ. දහම් කතාවක් තමයි ගොඩනගා ගත්තේ. එහෙනම් ධර්මය අහන්න කැමැත්තක් නැති හිත්වලට ඔය අවකාශය ලැබෙනවද? මෙන්න වැන්දා ස්වාමීන් වහන්සේ දැකීමත් මට සතුටකට කාරණාවක් කියලා ගියාට පින්වතුනි ඒ හිත්වලට නම් දහම ඇති වෙන්නේ නැහැ කියන එක මතක තියාගන්න ඕන. පොඩි පැහැදීමක් තියෙනවා තමයි ශ්‍රද්ධාවක් ඉපදෙනවා. හැබැයි දියුණු තියෙන ශ්‍රද්ධාවක් බවට පත් වෙන්නේ නැහැ. ඒ නිසා සිල්ලුතුන් වහන්සේලා දකින්න කැමැත්තක් තියෙන්නත් ඕනේ. නොදෙවනිව මොකක්ද ඊට පස්සේ තියෙන්න ඕනේ? ධර්මය ශ්‍රවණය කරන්නට කැමති හිතක් නඩත්තු වෙන්නත් ඕනේ. උපතිස්ස තරුණයා මොකද කරේ ඊට පස්සේ? ස්වාමීනි දන්න දෙයක් තියෙනවා නම් මට දේශනා කරත්තා. රහතන් වහන්සේ නම. හැබැයි මොකක්ද කිව්වේ? මගේ ශාස්ත්‍රවරයාණන් එක්ක බලද්දි මන් දන්නේ කොහොම? ටිකයි ස්වල්පයයි කිව්වා. අද නම් ටිකක් දැනගත්ත දෙනා කොහොමද? සමහරට ස්වාමීන් වහන්සේලාට කියලා දෙන්න අනේ කමක් නැහැ. හැබැයි කියලා දෙන්න තේරෙනවා මානය අතේ තියාගෙන තමයි එන්නේ කියලා. මාන්නක්කාරකම. එහෙම එපා දන්න දේ කියලා දෙන්න. ඔබගේ මගේ ධර්ම අවබෝධයේ සමහරක් පිට උච්චාවචනයක් තියෙන්න බැරි නෑ. ඔබගේ වැඩි වෙන්න පුළුවන් මගේ අඩු වෙන්න පුළුවන්. දේශකයන් වහන්සේ නමක් හැටියට මගේ වැඩි වෙලා ඔබගේ අඩු වෙන්න පුළුවන්. හැබැයි අපි හැමෝම දන්නේ ටිකක් බව මතක තියාගන්න ඕනේ නේ. මහරහතන් වහන්සේගේ මොකද්ද? මම දන්නේ බොහොම ස්වල්පයි. දන්න දේ හරිය කියන්න ස්වාමීනි කියලා කිව්වනේ. ඒ වෙලාවේ මොකද්ද කිව්වේ? මහා ගැඹුරු ගම්බීර ධර්මයක් හකුලුවා දේශනා කරන පටිච්චසමුප්පාද ධර්මය හැකිලුවානේ. මොකද්ද? "යේ ධම්මා හේතු පබවා" කියන සතර පද ගාථාවෙන් යුක්ත මේ දහම් පද ගාථාව දේශනා කරද්දී පද දෙකයි ශ්‍රවණය කරේ. මොන ඵලයටදපත් උනේ? සෝවාන් ඵලයේ පිහිටියා කවුද? උපතිස්ස තරුණයා. එතකොට ධර්මයක් අහන්න කැමැත්තක් තිබුණ නැත්තම් අනේ සාදු සාදු කියලා වැඳලා යයි. දැන් නිදුරන්නේ තියෙන්නේ මං සෙල්වතන් වහන්සේ නමක් දැක්කා කියලා. හැබැයි ඊට එහා ගියපු දෙයක් තිබ්බද නැද්ද? තිබ්බනේ. ධර්මය අහන්න කැමැත්තක් තිබ්බා. ලැබුණු මොහොතේ ධර්මය ඇහුවා. සතර පද ගාථාවක දහම් පද දෙකයි ඇහුවේ සෝවාන්. එතකොට වර්තමානයේ දැන් සිල්ලුතුන් වහන්සේලා දකින්න කැමති කියමුකෝ. මම අර මුලින් කිව්වගේ පුද්ගලානුබද්ධ ශ්‍රද්ධාවක් නම් ඔබට තියෙනවා. ඔබත් ඔබගේ නිවෙස් වල ඕනතරම් පින්කම් කරලා තියෙනවා නේද? ජීවදාන පින්කම් වල ධර්ම දේශනා කරලා ඇති. සමහරට කවුරු හරි මිය ගිහිල්ලා ඉන්නවා නම් සද්දින පින්කම්, තුන් මාසයේ පින්කම් වල ධර්ම දේශනා, වසර පූර්ණ පින්කම් වල සිදු කරලා ඇති. මේ වගේ පොය දවස් කේන්ද්‍ර කරගෙන විහාරස්ථානයේ අරමුණු කරගෙන ලොකු ධර්ම දේශනා පින්කම් පවත්වන්නට දායකත්වයේ දරලා ඇති. ඒ හැම දෙයකදීම ඔබ සමහරක් විට පන්සලේ අපි කියමුකෝ ලොකු ස්වාමීන් වහන්සේ වැඩම කිරීමට බලාපොරොත්තු වෙන්නේ කියලා ආරාධනා කළේ කියලා නැත්නම් වෙනත් ස්වාමීන් වහන්සේ නමක් නම් කළා කියලා ඒක කමක් නැහැ. තමන්ගේ කැමැත්තනේ. හැබැයි නොවැළැක්විය හැකි හේතුවක් මත තමන් දැනුවත් කරපු වෙන් කරපු දේශකයන් වහන්සේට ඕ පන්සලේ ලොකු හඳුරවන්ට වඩින්න නොහැකි වුණා නම් ආදේශකයක් හැටියට පන්සලේ පොඩි හාමුදුරු වැඩි යනවා. ඔබ පුද්ගලානුබද්ධ සරණක් විදිහට සරණ ගිහිල්ලා හිටියේ ඒ අදාළ ස්වාමින් වහන්සේ පමණයි නම් ඔබ මොකද කරන්නේ? ධර්මය අහයිද? මට තමයි අඩු සැලකී. මගේ පින්කම් වලට තමයි වඩින්නේ නැත්තේ කියලා අපේ පින්කම් වලට පොඩි හාමුදුරුවන් වහන්සේ නමක් යොදවනවා නේද කියලා බණ අහන එක පැත්තකින් තියලා ගොඩාක් සමහරක් දෙනා ගිහින් මොන වගේද පෙලෙන්නේ? ව්‍යාපාද විතරකයන්ගෙන් පෙලෙනවනේ. දේශයෙන් පෙලෙනවනේ. පසුතැවීමෙන් පෙලෙනවනේ. කවුරු හරි කියන්නේ නෑ ස්වාමීන් වහන්සේ දුක විතරයි මට තියෙන්නේ ලොකු හාමුදුරුවෝ නොවැඩි එකට තරහවක් නෑ කියලා. හැබැයි දන්නවද තරහවට හැරෙන්නේ මොකද්ද?
දැන් අභිධර්මයේ තුල දෝමනස හිත් දෙක කොහොමද විග්‍රහ වෙන්නේ? දෝමනස සහගත පටිඝ සංප්‍රයුක්ත අසංකාරික හිතයි සසංකාරික හිතයි. දෝමනස දුක සහිත මොනවද? පටිඝයනේ සංප්‍රයුක්ත. එතකොට දුක කියන එක බොහෝ විට පටිඝයත් එක්කයි මිශ්‍රිත වෙලා තියෙන්නේ. එතකොට පින්වතුනි බලන්න දැන් අපි බනහන් නැතුව අපි ඒ පැත්තෙන් හිටියේමුකෝ. ඔය ව්‍යාපාද විතරකයෙන් දෙලිලා. හැබැයි ලොකු හාමුදුරුවන්ට වැඩි පොඩි හාමුදුරුවෝ හොඳ ගැඹුරු අර්ථ සම්පන්න දේශනාවක් නම් දේශනා කරන්නේ. මොකද වෙන්නේ? ඔබට අසංක තියෙන ප්‍රශස්ත ධර්මකාරණා සහිත අවබෝධාත්මක හිතක් ඇති වෙන්න තියෙන දහම් පද ශ්‍රවණය කරන්න තියෙන අවකාශය නැතිලා යනවානේ. බලන්න සිල්ලතුන් වහන්සේලා දැකීම පොදුවේ මහා සංඝරුවනටම හිත පහදවාගෙන කටයුතු නොකරන කෙනාට ඊළඟට නැති වෙන්නේ මොකද්ද? බණහන්න තියෙන අවකාශය. වඩින්නේ නොවැළැක්විය හේතු කොච්චරකට පුළුවන්ද? දැන් මේ පින්වතුන්ට එහෙම නැද්ද? එනවනේ මේ යන්න ඕන මෙන්න විනාඩි 2යි බැරි වෙනවනේ. ස්වාමීන් වහන්සේලාට පුළුවන් එහෙමනේ. ඒ නිසා තමන් සරණ යා යුතු වෙන්නේ සමූහයක් හැටියට ඒකයි කිව්වේ මහා සංඝරුවන. ඊළඟට ඔක සරණ ගියාට පස්සේ ඒ විදිහට ප්‍රතිලාභය හැටියට ලැබෙනා මොකද්ද? පොඩි හාමුදුරුවෝ නමක් වැඩියත් ලොකු ස්වාමීන් වහන්සේ නමක් වැඩියත් තමන් නිර්ණය කරපු හෝ නැති ස්වාමීන් වහන්සේ නමක් වැඩියත් බණ අහන්න තියෙන කැමැත්ත ඇති වෙනවනේ. එහෙම නැති වුණොත් එහෙම ඔය දෙකම අහිමි. ඒ නිසා උපතිස්ස තරුණයට බණ අහන්න තියෙන කැමැත්ත හින්දා සතර පද ගාථාවක ගාථා පද දෙකක් ශ්‍රවණය කරන තැන මොන ඵලයටදපත් උනේ? සෝවාන් ඵලයටපත් උනා. එතනින් සමුගත්තා. හැබැයි අමතක කරාද තමන්ගේ යාළුවා සහවුණු පොරොන්දුව? නෑ, විගස ගියේ තමන්ගේ යාළුවා හොයාගෙන. ඈත තියාම තමන්ගේ උපතිස්ස යාළුවා එන බව දැක්ක කෝලිත කියන තරුණයා. දැක්ක ගමන් හිතුව දේ තමයි මොකද්ද? වෙනදාට වැඩිය ප්‍රසන්න මුහුණක් නේ තියෙන්නේ. කවුද මේ දකින්නේ? කෝලිත තරුණයා. කාගේ මුහුණද? උපතිස්ස තරුණයා. දැන් අපි නම් අද හිතනවා ලස්සනට හොඳට පැහැපත්ව ඉන්න ඕන මොනවද තියෙන්න ඕනේ? සල්ලි තියෙන්න ඕනේ කියලානේ. එයාලගේ තමයි හොඳට පැහැපත් වරණයක් තියෙන්නේ කියලා. හැබැයි දන්නවද? දැන් මේ උපතිස්සරුන්ට සල්ලි නොතිබ්බද? සල්ලි තිබ්බනේ. එතකොට සුඛෝභෝගී ජීවිතයක් ගත කරේ නැද්ද? ගත කළා. හැබැයි යාළුවෝ දෙන්න අතරත හැම මේ දෙන්නටම සල්ලි මිලමුදල් ජීවිත තිබ්බ තැනක වෙනදාට වැඩිය දැක්කේ නැති ප්‍රසන්න මුහුණක් නේ දකින්නේ පින්වතුනි. මොකෙන්ද ලැබිලා දැන් සල්ලි වලින්ද? එහෙනම් ධර්ම එන්නේ එහෙනම් හිතන්න සල්ලි වලට දෙන්නට බැරි වස්තු වෙනත් සම්භාරයන් වලට දෙන්නට බැරි ප්‍රසන්න මුහුණක් කවුද අපිට දෙන්නේ? ධර්මයේ දෙනවා. ඒකයි මෙතන වෙනස. දැනගත් යාළුවා දුරින් එද්දී මේ නම් එන්නේ ගියපු හොයාගෙන ගියපු තරුණයා නෙවෙයි, යාළුවා නෙවෙයි, සත්‍ය ලැබිච්ච යාළුවයි එන්නේ. ඔබගේ තරුණ දරුවන්ට කියලා දෙන්න ඒක. පුතේ දුවේ ලස්සනට ඉන්න, සල්ලි හම්බ කරන්න, යහපත් සැලසුමක් මත දායාද වෙච්ච ආර්ථික ශක්තියක් ගොඩනගා ගන්න. හැබැයි ධර්මයත් එක්ක ඉන්න. සල්ලි එක්ක ආර්ථික ශක්තියක් ගොඩනගෙන කාලයක ආධ්‍යාත්මික තලය ඒ විදිහටම ගියොත් එහෙම පෙර නොවිරු ප්‍රසන්න නුවණක් ඇති වෙනවා පින්වතුනි. දැන් ගොඩාක් දෙනෙක් කැමති නැහැ ධර්මයට ප්‍රවේශගත වෙන්න ඇයි? සල්ලි ටික පරිහරණය කරන්න බැරි වෙයි. ලස්සනට කාම්භෝගී ජීවිතයක් ගත කරන්න හැකියාවක් නැති වෙයි. රන්බෙදී මසුගහවණු පරිහරණය කරන්න බැරි වෙයි. මේ ආවහ විවාහ කටයුතු වෙන්න බැරි වෙයි කියලා බොහෝ දෙනෙක් සමහරට බයක් තියෙනවානේ ධර්මයට එන්නේ. ඒකනේ සීල සමාදානයකටවත් එන්නේ නැත්තේ. අනිත් අය ලේබල් ගහයි කියලා සිල්වතා උපාසක මහත්තයා කියලා තරතරනියෝනේ. එහෙම වෙන්න එපා කියන්නේ. ඇයි සෝවාන් ඵලයටපත් හිටියනේ පින්වතුනි ශ්‍රද්ධාවන්ත ශ්‍රාවිකාවක් බුද්ධ ශාසනයේ කවුද? විශාඛා උපාසිකාව. සත්‍යවර්ධි වියේදී තමයි මොන ඵලයටදපත් උනේ? සෝවාන් ඵලයටපත් උනේ.
එතුමිය ලස්සන ජීවිතයක් ගත කරේ. එතුමියට තිබ්බා මහා මිලකල නොහැකි ආභරණයක්. මහා මේල පළඳනාව කියලායි නම් ලැබුණේ. එතකොට මේක දාගෙන තමා මෙතුමිය සෝවාන් වුණා කොහෙටද ගියේ? ආරාමයට ගියේ. ජේතවනාරාමයට ගිහිල්ලා එක දිනක් අමතක වෙනවනේ මේ ආභරණ. මේ අමතක වුණාට පස්සේ මෙතුමිය මොකද හිතන්නේ? මේ අමතක වෙලා ගියපු එක ආයෙ ගන්නවා කියන එක මට තරම් සුදුසු නෑ. ඒ නිසා මම මේක මිල කරනවා කිව්වා. මිල කරන්න වාණිජමය නගරයක් බවට පත් වුණු සාවත්ති නුවර අඩබරේව කියනවනේ. ගන්න කෙනෙක් ඉන්නවා නම් ගන්න මෙන්න ආභරණය. දන්නවද? එච්චර දියුණුවක් ඇති නගරයේ හිටියේ නෑ කියනනේ කවුරුවත් මේ මහා මේල පළඳනාව මිලදී ගන්න. ඒ තරම් වටිනවා. අවසානයේ තමන්ම මිලදී අරගෙන ඒකෙන් සල්ලි වලින් මොකක්ද හදුවා කියන්නේ? ජේතවනාරාමයට පූර්ව ප්‍රදේශින් පිහිටිය පූර්වාරාමයේ හදුවා කියනවනේ. මෙතුමිය ආරාමයට සතුටින් යනවා කියනවනේ. ජේතවනාරාමයටත් යනවා පූර්වාරාමයටත් යනවා. බුදුහන්තුරු වැඩි කාලයක් වැඩ හිටියේ සවැත් නුවර ජේතවනාරාමේ පූර්වාරාම. එතකොට මෙතුමිය ඔය පළඳනාව දාගෙන ගියා කියලා බුදුහන්තුරු කවද්ද දේශනාවේ සඳහන් කරලා තියෙන්නේ දොර වැහුවා කියලා ආරාම. විසාකාව සෝවාන්නේ ඔක පැත්තකින් දෙන්න කියලා. එහෙම නැහැනේ. එහෙනම් යටත් පිළිසෙන් සෝවාන් ඵලයට පත්වීමට ඇති දුර්ලභ අවස්ථාවක ඒ ඵලයේ පිහිටියත් පින්වතුනි තමන්ට රාණාභරණ පළඳින්න එපා කියලා කොහෙවත් කියලා නැහැ. ඒකට ඇති තෘෂ්ණාව අපිතරම් ඇත්තේ නැහැ. ඒකයි වෙනස. මානසිකත්වයක් එච්චර උපාදානය කරගෙන නැහැ. නේ? අද සමහරක් දෙනා වැඩි කොටින් අල්ලගෙන මොකද කරන්නේ? මම මෙන්න කිව්වට තරහ වෙන්න එපා. මෙතන එහෙම නැතුව ඇති. සමහරක් දෙනාගේ වැරදි දෘෂ්ටියක් තියෙනවා. සිල් ගන්න යද්දී ආභරණ ටික ගලවන්නේ කමක් නැහැ. හැබැයි ගලවලා පසුම්බියේ දාගෙන කනේ කරාඹු දෙක තියනවාට වැඩි රකින්නනේ පසුම්බිය. නේද? ඒ ආභරණ ටික ගලවලා කබඩ් එකේ දාගෙන උපාදානය කරගෙන ඉන්නවා කබඩ් එක කවුරු හරි අත තියලත් දන්නේ යනකන්නේ. එතකොට ඇත්තටම කනේ තියාගෙන ඉන්න එක වඩා වටින්නේ නැද්ද? නේද? චේන් කොට කරේ දාගෙන ඉන්න එක වඩා වටින්නේ නැද්ද? ඒ නිසා ජාත රූප රජත පටිඝානා වේරමණී කියන ශික්ෂාපදේ කොහෙද තියෙන්නේ? අෂ්ටාංග සීලයේද දස සීලෙද? දස සීලෙනේ. ඒ නිසා වරදවා වටහා ගත්තොත් අපේ සිත කාම විතරක වලින් පෙළෙනවානේ. කාම ඡන්දයන්ගෙන් පෙළෙනවා. ඒ නිසා කමන්නේ පසුම්බිය දාගත්තට පසුම්බිය තරම් රකින්න උවමනාවක් නැත්තම් අද ධර්මය අහන්නෙත් නැහැ සමහරක් දෙනා භාවනා කරන්නෙත් නැහැ. ඒක ගැන තමයි හිත. ඒ නිසා කණේ තියාගත්තේ ඒ තරම් උපාදානයක් ඇති වෙන්නේ නැත්තම් කණේ තියාගත්තාම මොකද? ඒ නිසා වැරදි විදියට අල්ලා ගත්තොත් දුක් විඳින්න වෙනවා. කාටද? Tamanට. පිළිවෙත් පුරන්ට නොහැකි වෙනවා කාටද? Tamanට. ඒ නිසා තරුණ තරුණියන්ට කියලා දෙන්න Tamanගේ ගෙදර දොර ඉන්න දහමට ආවා කියලා ඔයාගේ ජීවිතේට බලපෑමක් වෙන්නේ නැහැ. නේද? ගුණ පුරන්ති Tamanට වැටහෙයි. මේවා ඇත්තටම මේ ආස්වාදයෙන්. එහෙමනේ උපතිස්ස සහ කෝලි තරුණය දෙපළටත් හිතුනේ. නේද? මොකක්ද හිතුනේ? මේ ආස්වාදජනක ලෝකේ එච්චර ප්‍රයෝජන නැහැ. කවුරුවත් කියලා දීලාද? නෑ තමන්ගේ හිතට වැටහිලානේ. තමන්ගේ දරුවන්ටත් වැටහි කාලෙක. මේ සල්ලි පස්සෙම දුවන එක වඩා ප්‍රතිඵල නෑ. එතකොට යාට નિરાයාසයෙන් දහමට එන්න හිතක් ඇති වෙයි. ධර්මයේ කෙරෙහි ඡන්දයක්. එතකම් බල කරන්නේ නැතුව ගුණ පුරන්න පිළිවෙත් පුරන්න මඟ පාදලා දෙන්න. ඔය කාරණා ටික ඉස්මතු කරලා බය වෙන්න එපා කියන දහමට එන්න. සල්ලි මිනුවදල් හම්බ කරන්නට එපා කියලා නෑ කියන්නේ. කාම්භෝගී ජීවිතයක් ගත කරනවා නම් බුදු දේශනාවේ තියෙනවා යහපත්සේ සල්ලි මිනුවදල් හම්බ කරන්න කියලා. ඒවා කියලා දෙන්න. එතකොට දරුවා යහපත් විදියට හැඩගැහෙනවා. කාලාන්තරයකින් පිටුදේ දහමට ආවම කොහොමද ඉතින් හොඳයි මේක. ඒ නිසා මේ තරුණයා දැක්ක තමන්ගේ යාළුවගේ මූණේ ප්‍රසන්න බව. ඇහුවා ඔබ නම් නිකන් කෙනෙක් නෙවෙයි දහමක් තියෙන කෙනෙක් නේද දැන් මං ගාවට ආවේ. කිව්වා ඔව් මිතුර මට දහම හම්බුණා සත්‍යය. මොකක්ද කියලා ඇහුවට පස්සේ සතර පද ගාථාවයි දේශනා කිව්වෙනේ. සෝවාන් වෙච්ච කෙනෙක් ගිහි කාලේ ඉන්න තමන්ගේ ගිහි මිතුරාට සතර පද ගාථාවයි කිව්වේ. මොන තරටදපත් උනේ?
සෝවාන් ඵලයටපත් වුණානේ. ඒ නිසා බලන්න සිල්වතුන් වහන්සේලා දකින්නත් කැමැත්තක් තියෙන්න ඕනේ. නොදෙවෙනිව ධර්මය අහන්නත් කැමැත්තක් පවතින්න ඕනේ. එතකොට මේ ශ්‍රද්ධාවේ උපරිම ඵල නෙලා ගන්නට පුළුවන් හැකියාවක් තියෙනවා. බලන්නට පින්වතුනි මේ ශ්‍රද්ධාව කියන එක කොච්චර අපිට වැදගත්ද? දැන් ශ්‍රද්ධාව බුදුහාරු ධනයක් හැටියට පෙන්වා දුන්නා. මිල කරන්න බෑ ශ්‍රද්ධාව. නේ? ඒතර ශ්‍රද්ධාව ඔහේ තියාගෙන දැන් මලක් පහනක් දැල්වන්න ශ්‍රද්ධාවක් තියෙනවා. ඕක ඉතින් මට තියෙනනේ ඇති කියලා නිකන් නිස්කාරණ ඉන්න එක හරියද? හොඳයි. ශ්‍රද්ධාව කියලා කියන්නේ නිකන් ඔහේ තියාගෙන ඉන්න ඕන දෙයක් නෙවෙයි. මොනවා කරන්න ඕන දෙයක්ද? නිරතුරුවම දියුණු කරන්න ඕන දෙයක්. නේ? දියුණු කරගෙන පවත්වාගෙන යන්න ඕන දෙයක්. ඒ නිසා බුදුහාරෝ දේශනා කරේ මොකද්ද? ශ්‍රද්ධාව ඉන්ද්‍රියක් හැටියට පෙන්වනවා. දැන් ඉන්ද්‍රිය අපිට මොනවද තියෙන්නේ? ඇස තියෙනවා, කන තියෙනවා, නාසය තියෙනවා, දිව තියෙනවා, කය තියෙනවා නේ. මනසත් ඉන්ද්‍රියක් හැටියට සැබෙන්නේ පවත්වනවා. ඒක ඉන්ද්‍රිය කියන්නේ ඇයි? ජීවිතේට බද්ධ වෙලානේ තියෙන්නේ. එහෙනම් ශ්‍රද්ධාව බුදුහාඳුරෝ පෙන්වා දුන්නා මහණෙනි ජීවිතේට බද්ධ කරගන්න. මොකද මේක නැතුව මේ ගමන යන්න බෑ. ඒ නිසා ශ්‍රද්ධාව ඉන්ද්‍රියක් හැටියට පවත්වාගෙන ඕක බලවත් කිරීම මත දියුණු කරන්න බලවත් වෙනවා. ඊට පස්සේ මොකෙන්දපත් වෙන්නේ? ශ්‍රද්ධා බලය බවටපත් වෙනවානේ. ශ්‍රද්ධා ඉන්ද්‍රිය, ශ්‍රද්ධා බල කියලා කියන්නේ නේද? ඉන්ද්‍රිය ධර්ම සහ බල ධර්ම කියලා සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම වල කොටස් 10ක් තියෙන්නේ. ඒකේ ඒ නිසා ශ්‍රද්ධාව ඕනෙමයි. හැබැයි ශ්‍රද්ධාව කොහේ තියෙනනම් වාලේ තියාගෙන හිටියට වැඩි ප්‍රතිඵලයක් ගන්න බැරි බවත් මතක තියාගන්න ඕනේ නේ. ඒ නිසා සද්ධම්මං සෝතු මුච්චති. සද්ධර්මය නිරතුරුවම ශ්‍රවණය කරන්න ඕනේ. ඇයි මේ ශ්‍රද්ධාව කියන එක තුමුතුනි ඒ තරම් අපිට වැදගත් දෙයක්. දැන් ශ්‍රද්ධාවෙන් යුක්තව කෙනෙක් පින්වතුනි බුදුහාමුදුරුවෝ ගාව බණ අහලා ඒ බණහන තෙක්ම බුදුහාමුදුරුවෝ කවුද, ධර්මයේ කවුද, සංඝයා වහන්සේ කවුද කියලා හාන් කවිසයක් නොදන්නේ නැත්තෝ හිටියේ නැද්ද බුද්ධ ශාසනය? ඒකේ එක කතාවක් තමයි චත්තමානවක ගාථාව. මේ කතාවනේ. ඒ නිසා කැමති කොහොමද? මේ තියෙන ශ්‍රද්ධාව දියුණු කරගෙන පවත්වාගෙන යන්නද නැත්නම් ලක්තැනම ලොක් කරගන්නද? ඒ නිසා ඔබ තීරණය කරන්න දහමට ඒ තරම් බලපරාක්‍රමයක් තියෙන්න ඕනේ. වීරයක් තියෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මේ තරුණයා මොකද කරේ? ඕකත් එක කටපාඩම් කරගෙන අර ළඟ තිබ්බේ මං හිතන්නේ වීණාවක්ද කොහෙද? ඒකත් එක්ක වාදනය කරගෙන ගියා කියනවා. දහම කොහොමද දේශනා කරේ බුදුහාමුදුරුවෝ? මේ ධර්මයේ මොනවද නැති කරනවා කියන්නේ? ශෝකය නැති කරනවා, තෘෂ්ණාව නැති කරනවා නේද? පටික්කුල බව, පිළිකුල් සහගත බව මේ සංසාර භව ගමනට ඇති කරලා සංසාර භව ගමනේ අපි වෙතර කරනවා. ඒ වගේ ධර්මයක් පින්වතුනි බුදුහාරෝ දේශනා කරා. මනවින් පද බෙදලා තමයි විග්‍රහ කරලා තියෙන්නේ. බලන්න ශ්‍රද්ධාව එක විදියට තිබ්බට ශ්‍රද්ධාවන්තයෙක් වෙන්න කොච්චරනම් කාරණා තියෙනවද කියලා නේ? ඒකින් එක ගලපගන්නේදී මොකද්ද වෙන්නේ? Tamanගේ තියෙන ශ්‍රද්ධාව තියෙනවා කියලා හිතාගෙන හිටිය ආකෘතියේ තියෙන අඩලුණුකම් ටික පේනවද නැද්ද? පේනවා. පේන එක හොඳද නරකද? දැන් තුවාලයක් තියෙනවා වහගෙන ඉන්නවා ඇතුලේ ඔක්කොම කුණු වෙලා පණුව ගහලා සරව වැగిරෙනවා දන්නේ. හැබැයි निराවරණය කරලා තියෙනවා නිරතුරුව මොකද කරන්නේ? බෙහෙත් දාලා හොදලා සුද්ධ පවිත්‍ර කරනවා. කෝකද වැඩි වෙන්නේ කෝකද නැති වෙන්නේ? වහලා තිබ්බ තුවාලේ වැඩි වෙනවා. निराවරණය කරලා බෙහෙත් දාපු තුවාලේ අඩු වෙනවා සුව වෙනවා. එහෙනම් අපගේ මේ සිතේ අභ්‍යන්තරිකව තියෙන සාධකත් ඔන්න ඔය වගේ තුවාලයකට උපමා කරන්න පුළුවන්. කැළඹුණු මඩ සහිත බඳුනකට සමාන උපමා කරන්න පුළුවන්. නිරන්තරයෙන් කෙලෙස් නැමැති මඩ වලින් පින්වතුනි කැළැක්තිලා තියෙන්නේ. ඕක යටපත් වෙනවා බණ අහද්දිනේ. දැන් මේ වෙලාවේ ඔබගේ අර නොසන්සුන් හිත මොකද වෙලා තියෙන්නේ? සංසුන් වෙලා මඩ සහිත ජල මඳුනේ මඩ ටික නේද යටපත් වෙලා තියෙන්නේ. හැබැයි ආයේ මේ දේශන අවසන් වෙනකොට මොකද වෙන්නේ? ආය කැලැත්තෙන්න පුළුවන් නේ. හැබැයි ධර්මය මතින්
ඒක අඩු කරගෙන ගිහිල්ලා බැයිද නිට්ටාවටම සුව කරන්න බෙහෙත් කරන්න. එහෙනම් කිව්වා ධම්මමි මංපගු නම් සුවිබත්තං. මොනවද? මේක ප්‍රගුණ කරන්න ඕනේ. ප්‍රගුණ කිරීම සඳහා ලේසි වෙන්න මොකද්ද කරලා තියෙන්නේ? අර කියන්නේ ආචික්කනා හෝති දේශනා පඤ්ඤපනා පට්ඨපනා විවරණා විභජනා. මොකක්ද විභජනා කියන්නේ? බෙදා වෙන්කොට දක්වලා තියෙනවා. ශ්‍රද්ධාව විතරක් හැටියට නෙවෙයි ශ්‍රද්ධාවත් තව ඔය අටුවා කතාව තුල තියෙන ශ්‍රද්ධාවෙත් ආකාර 6ක් විතර තියෙනවා. වීරිය විතරක් නෙවෙයි වීරියෙත් පද ආකාර 6ක් විතර තියෙනවා. ඕවා එකින් එක දැනගෙන අවබෝධ කරගෙන ධාරණය කරගත්තාම අපිට තියෙන එකම ප්‍රතිලාභය මොකද්ද? වීරිය තියනවා කියලා හිතේ අඩුලුඩුකම් ටික අපට කණ්ණාඩියක් ඉස්සරහට ගියා වගේ පේනවා. ශ්‍රද්ධාව හොඳට තියෙනවා පැවතෙනවා මම ශ්‍රද්ධාවන්තයෙක් කියලා හිතාගෙන හිටියේ ශ්‍රද්ධාවේ අඩුලුඩුකම් ටික හොඳටම පේනවා. එතකොට පෙනී යද්දී තුවාලෙ හොඳ කරගන්න බෙහෙත් කරනවා වගේ අපිට බැයිද පිළියම් කරන්න? පුළුවන්. ඒ නිසා සද්ධර්මය අහන්න කැමැත්තක් නැති වුණොත් ওই ටික පින්මුතුනි මේ පින්මුතුන් දනීද? ධාරණය කරගන්න අසන්න පුළුවන් වෙයිද? අසා දැනගෙන ජීවිතේට ගලපා ගන්න අවස්ථාවක් තියෙයිද? ඒ නිසා ඔය හැම දෙයකටම තියෙන්නේ මොකද්ද? ධර්මය අහන්න කැමැත්තක් තියෙන්න ඕනේ. එතනින් පස්සේ එනවා තව කාරණාවකට මොකද්ද? විනීය මච්චේර බලං. Taman දෙන්නට නිරතුරුවම සූදානම් කරගත්ත අත් දෙකක් තියෙන්න ඕනේ. සෝදා පවිත්‍ර කරගත්ත අත් දෙකක් තියෙන්න ඕනේ. දෙන දේ නොවැළීමකින් දෙන්න තියෙන්න ඕනේ. ඕනෑම කෙනෙකුට ළඟට ඇවිල්ලා ඉල්ලන්න පුළුවන් සුදු චරිතයක් වෙන්න ඕනේ. පරිත්‍යාගශීලී හිතක් තියෙන්න ඕනේ. ඒකත් කාගේ ලක්ෂණයක් කියනවද? ශ්‍රද්ධාවන්තයාගේ ලක්ෂණයක්. ඉතින් ඔබට පරිත්‍යාගය කියලා දානීය කියන්නේ මොකද්ද හිතට එන්නේ? එහෙනම් බුද්ධ ප්‍රමුඛ මහා සංඝරුවනේ. හරි ඒක දානියාගේ ප්‍රබල අර්ථයක් තමයි. හැබැයි පරිත්‍යාගය කියන එක පින්වතුනි එතෙන්ද පමණද සීමා වෙන්නේ. ඒක ප්‍රබල අර්ථය එතන හරි. හැබැයි යටත් පිරිසෙන් gedara dora පරිත්‍යාගශීලී හිතක් නැත්තම් මොකද වෙන්නේ? තාත්තාට පරිත්‍යාගශීලී හිතක් නැත්තම් gedara වසන නෝනට යුතුයකම් ටික කරයිද? දරුවන්ට යුතුයකම් ටික කරයිද? රුපියල හම්බ කරලා ගොඩ ගහගෙන ඉඳීද? ඒවා මදි අඩපාඩුකම් සම්පූර්ණ කරන්න යොදවයිද? ගොඩ ගහගෙන ඉඳීනේ නේ. හැබැයි පරිත්‍යාගශීලී හිතක් තියෙන මහත්තයා මොකද කරන්නේ? නෝනටත් බලනවා, දරුවන්ටත් බලනවා. එහෙම බලලා දන්නවා තමන්ට පසුත වෙන්න හේතුවක් නැහැ. මං අම්මලාටත් බලනවා, තාත්තලාටත් බලනවා, ගෙදර නෝනටත් බලනවා, දරුවන්ටත් බලනවා. දැන් මම බලන්න ඕනේ කොහෙටද? විහාරස්ථානෙට. බුද්ධ ප්‍රමුඛ මහා සංඝරුවනේ. නෝනටත් එහෙමයි. නෝන ගෙදර දොර විහම් පුයාන්න තියෙන කටයුතු කරද්දී මහත්තයා හම්බ කරන දේ කලමනා ටික නිසි විදියට කෑම වලටවත් මුසු කරන්නේ නැතුව නේද? අර මසුරු හිතක් තියාගෙන පොඩ දානවනේ. පහට කෑමක් කන්න පුළුවන් මහත්තයාට. දරුවන්ට. බැරි වෙනවනේ. එහෙනම් බලන්න පරිත්‍යාගශීලීව තියෙන්න ඕනේ නේ. එතකොට දරුවන්ටත් එහෙම. අන්න එහෙම කරන ඇත්තන්ට පසුතැවීමක් නැතුව ආයෙ කොහෙටද බලන්න පුළුවන් දෙන්න පුළුවන්. පන්සලේ වැඩ ඉන්න ස්වාමීන් වහන්සේලාට බුදුහාමුදුරුවන්ට අද බොහෝ දෙනෙක් කෝක කරනවා ගෙදර දොර අඩලුඩුකම් තියාගන්නේ. අම්මට බලන්නෙත් නැහැ, තාත්තට බලන්නෙත් නැහැ, නෝනට මහත්තයට බලන්නෙත් නැහැ, දරුවන්ට බලන්නෙත් නැහැ. ඒ වගේ අඩලුඩුකම් තියාගෙන සමහරක් විට ලක්ෂ ගණන් පින්කම් කරනවා. ඒකෙන් ලැබෙන පින නෑ කියනවා නෙවෙයි තියෙනවා. හැබැයි පින්කමක් මහත්ඵල මහානිසංස කරගන්න පුළුවන්කම ලැබෙන්නේ පසුතැවීමෙන් කරොත්ද පසුතැවීමෙන් තොරව කරොත්ද? පසුතැවීමක් නැතුව සිද්ධ කරොත් නේ. හැබැයි මහා පින්කම් කරන අය gedara භූමිකාව අසාර්ථක කරගෙන නම් කරන්නේ. දරුවන්ට ඉගෙන ගන්නවත් පොතක් නැත්තම් බඩ පිරෙන්න කණ්ඩ වියදම් කරන්නේ නැත්තම් නෝන මහත්තයා නෝනට යුතුයකම් කරන්නේ නැත්තම් ලේබලේ වදින්න පුළුවන් පන්සලේ හොඳ දායකාවක් දායකයෙක් කියලා. හැබැයි Tamange හිතේ කොනක තියෙන්නේ නැද්ද පශ්චාත්තාපයක්? තියෙනවා. මොකක්ද තියෙන්නේ? මම අම්මට බලලා නැහැ. තාත්තට උපස්ථාන ටික කළා නැහැ. එහෙම කරන පින්කම් ආනිසංස නැහැ කියලා කියනවා නෙවෙයි. ආනිසංස තියෙනවා. ඉස්සරහට දාගන්න අල්ප කියලා. මොකද්ද? අල්පානිසංස. ඇයි? ඒකට
පසුතැවීමනේ. දුකක් ඉපදෙන්නේ නැද්ද? ඉපදෙනවා. හැබැයි gedara යුතුයකම් ටික කරලා අන්න බලන්න. gedarata හොඳ සමාජිකයෙක්. එතනින් පසුවට පන්සලට හොඳ දායකයෙක් දායිකාවක්. සතුට වෙන්න බැරිද? පුළුවන් මං කිසි කෙනෙකුට අඩපාඩුවක් කරන්නේ නැහනේ. තියෙන විදියට පින්කම් කරනවා. ලොකුවට වැඩි. හැබැයි තියෙන දේෙන් සතුටු වෙන්න පුළුවන් මාහිමි උත්තරීතර පින්කම් කරලා මහත්ඵල මහානිසංස ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙන උතරින් කාටද? පරිත්‍යාගශීලී බව gederin පටන් ගන්න කෙනාට නේ. එයා බුද්ධ ප්‍රමුඛ ආර්ය මහා සංඝරණට දෙන්න තියෙන්නේ සම්බෝලයි බතුයි හරි කමක් නැහැ. ඒක විචිත්‍රවත්ව ගෞරවාන්විතව පූජා කරලා අර කෙනාට වැඩි ආනිසංස ලබා ගන්නවා. ඒ නිසා පරිත්‍යාගශීලී වෙන්න ඕනේ ප්‍රබල මරතේ බුද්ධ ප්‍රමුඛ මහා සංඝරණට. පසුපෙළේ තමන්ගේ ගෙදර සමාජික භූමිකාව ගත කරන්නට පැවරිලා තියෙනවා නම් ඒවට අන්න එහෙම කෙනාට පුළුවන් කියනවා බුදුහාමුදුරුවෝ දේශනා කරා මොකද්ද? සිල්වතුන් වහන්සේලා දැකීමට කැමැත්තක් ඇතිවීම, ධර්මය අහන්නට කැමැති හිතක් තිබීම, පරිත්‍යාගශීලී හිතක් නඩත්තු කිරීම, ඔය කරුණු තුන ගැලපෙන කෙනා බුදුහාමුදුරුවෝ දේශනා කරා මොකද්ද? සවේ සද්දෝති උච්චති ශ්‍රද්ධාවන්තයා කියා මා පවසනවා මහණෙනි කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරා. දැන් ඔබ ඇත්තටම ශ්‍රද්ධාවන්තයෙක්ද? ශ්‍රද්ධාවන්තයෙක් කියා හිතාගෙන හිටිය ආකෘති අඩලුහුඩුකම් වලින් පිරිච්ච කෙනෙක්ද? එහෙම කෙනෙක් නම් මේ ධර්ම දේශනාව අඩලුහුඩුකම් මගහරවාගෙන දියුණු වත්පිළිවෙත්ති පිළිවෙත් පුරලා ආධ්‍යාත්මික තලයක වැඩි වෙන්නට එසේම වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම ශ්‍රද්ධාවන්තයෙක් නම් ඔබ ඉක්මන් භවයකදීම නිවන් මාර්ගය සාක්ෂාත් කරන්නට මේ උතුම් වූ දේශනාව ඔබට උපකාරී වේවා විත්වා යනුවෙන් ධම් දෙසුම නිමා කරනවා සියලු දෙනාට තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමි.